අයිබෝන් ඔබේ වෛද්‍යවරයා සහ ඔබ හමුවන සජීවී හෝරාවෙහි ආරම්භයයි මේ. මේ වරිසටහන තුළ අපි මනුෂ්‍ය ශරීරය පිළිබඳව අනිවාර්යයෙන්ම කතා කරනවා විවිධ මාතෘකාව ඔස්සේ. නමුත් පුද්ගලයන් දෙදෙනෙකු ගත්තොත් මේ පොදු කාරණා ඒ පුද්ගලයන් දෙදෙනාට සර්වසම වන්නේ නැහැ. ඔබ ඔබේ ශරීරය හොඳින් හඳුනාගෙන සිටිනවා යයි සිතා සිටියත් එහි තත්ත්වයත් ඔබ හිතන තරම් සරල රේඛීය නැහැ. ඇද විට ඔබේ පූර්ව අත්දැකීම් සහ ඔබ ඔබේ ශරීරය ක්‍රියාත්මක වනවාය කියලා හිතන ඇතැම් පෙරයීම් එමත් නැත්නම් උපකල්පන ඔබේ තීන්දුව තීරණවලට බලපානවා. මේ කාරණය පිළිබඳව ටිකක් ගැඹුරින් අපි කතා කරන්නට හිතුවා. අසාත්මිකතාවය කියන සරල එමත් නැත්නම් ඔබ දන්නා පොදු මාතෘකාව යටතේ. නමුත් මේ ගැඹුරු සාකච්ඡාවක් තුළ අර පොදු වචනය භාවිත කරන විවිධාංශ අද මේ හෝරාව තුළ ඔබට දැනගන්නට ලැබේ. අපි ආරාධනා කරා බොහොම ගෞරවයෙන් මේ ශාස්ත්‍රය පිළිබඳ හසල අධ්‍යක්ීම ඇති බොහොම ප්‍රායෝගිකව මේ ශාස්ත්‍රය තුළ සමාජයත් එක්ක ගනුදෙනු කරන විශේෂඥ වෛද්‍යවරයෙකුට, එතුමා ළමා රෝග සහ අසාත්මිකතා පිළිබඳ විශේෂඥ වෛද්‍ය අජිත් අමරසිංහ මහත්මයා. බොහොම සතුටින් ඔබතුමාව මේ වැඩසටහනට අද පිළිගන්නවා. අපි හිතුවා විශේෂඥ වෛද්‍යතුමනි, මීට පෙර අවස්ථාවක ඔබතුමා හමු වී කතා කළ තැනකින් එහි දිගුවක් හැටියට අද මාතෘකාව ආරම්භ කරන්න. COVID-19 සහ එන්නත්කරණය පිළිබඳ පසු විපරමක්. මීට කලින් වතාවක ඔබතුමා මේ වැඩසටහනට සහභාගී වද්දී අර පළමු මාත්‍රාව සහ දෙවන මාත්‍රාව ලබා ගැනීමේදී සමාජය තුළ විවිධ මත පළ වෙලා තිබුණා. මේ අසාත්මිකතාවයන් ගොඩනැගී ඒ නිසා අපි එන්නත්කරණයට යන්නේ නැහැ කියලා. නමුත් අද කොවිඩ් පාලනයට එන්නත්කරණය ලබා දුන්නු දායකත්වය සහ අර එදා පුද්ගලයන් හිතපු අසාත්මිකතා ඇත්තටම ගොඩ නැගුණාද කියන කාරණාවෙන් අපි පටන් ගන්න. ඇත්ත වශයෙන් මුලදී මේ කොවිඩ් එන්නත ලබා ගැනීම සඳහා විශේෂ උනන්දුවක් තිබුණා. විශේෂ උනන්දුවක් තිබුණා. මොකද ඒ අවස්ථාවේදී බරපතල වසංගත තත්ත්වයක් තිබුණා. ඒ වසංගත තත්ත්වෙන් එතර වීම සඳහා පුද්ගලයන් බොහෝ වශයෙන්ම අපි දැක්ක පෝලිම්වල පවා ඉඳලා මේ එන්නත ලබා ගත්තා. එතකොට ඒ එන්නත ලබා ගැනීම මම හිතන්නේ අතිශයින්ම වැදගත් වෙනවා. ඒ කාල වේලාවට නිසි කාලයට එන්නත ලබා ගත්තා ඒ අවස්ථාවේදී. ඒක නිසා අද අපිට පේනවා යම්කිසි ප්‍රමාණයකට මේ කොවිඩ් වසංගතය ලංකාවෙන් තුනී වී තිබෙනවා කියන එක. එතකොට ඒ එන්නත් ලබා දීමේදී දැන් අපිට මම හිතන්නේ වසරක පමණ අත්දැකීමක්. වසරට පොඩ්ඩක් අඩු කාලයක්. අඩු කාලයක් වගේ ප්‍රමාණයක එන්නත්කරණය පිළිබඳව අත්දැකීමක් තියෙනවා. ඒ අත්දැකීම තුළින් අපට දැනගන්න පුළුවන් දේ තමයි මේ එන්නත්කරණය නිසා අසාත්මිකතාවයන්ට හෝ වෙනත් අතුරු ආබාධයන්ට හෝ ලක්වෙච්ච පුද්ගලයන් ඉතාමත්ම අඩුයි. ඒක ඉතාමත්ම වැදගත් දෙයක්. ඒතර මේ ඉදිරි එන්නත්කරණය සඳහා අවශ්‍ය විශ්වාසය ගොඩනගා ගැනීම සඳහා මේ අතිශයින් වැදගත් කියන එක තමයි මට කියන්නේ. පළමු මාත්‍රාව දෙවන මාත්‍රාව ලබාගත් වේගයට, ඒ කැමැත්තට, ඒ උනන්දුවට බූස්ටර් මාත්‍රාව නැත්තම් තුන්වන මාත්‍රාව ලබා ගන්නට මිනිස්සු උනන්දු නොවන්නේ ඇයි කියලා සමාජයේම ප්‍රශ්නයක් තියෙනවා. මම හිතන්නේ වෛද්‍යවරයෙක් හැටියට ඔබතුමාට මේට දෙන්න පැහැදිලි පිළිතුරක් තියෙනවා. මේක මම හිතන්නේ සාමාන්‍ය මනුෂ්‍ය ස්වභාවය එකක් තමයි. අද වෙනකොට මේ වසංගත තත්ත්වය තුනී වෙලා තියෙනවා. ඒ වගේ විශේෂ වශයෙන් පුද්ගලයන් මියනවා දකින්නේ නැහැ. විශාල වශයෙන් රෝගල් ගත වෙනවත් දකින්නේ නැහැ. එතකොට සමාජයේ විවෘත වෙලා තියෙන ලොක්ඩවුන්ස් දැක ගන්න ලැබෙන්නේ නැහැ. ඒක නිසා මේ රෝගයට තිබිච්ච බය අඩු වෙලා තියෙනවා. ඉතින් මේ බය අඩුවීම තුලින් තමයි මම හිතන්නේ පළවෙනිම කරුණ මේ බූස්ටර් එන්නත ලබා ගැනීම සඳහා පෙරතරම් උනන්දුවක්, පළවෙනි සහ දෙවෙනි මාත්‍රාව ලබා ගැනීම තරම් උනන්දුවක් නැතිවීම. දෙවෙනි එක තමයි මම හිතන්නේ අපි කියන්න කිය යුතු දේ තමයි මේ බූස්ට් එන්නත ලබා ගැනීම අතිශයින්ම වැදගත් වෙනවා. සමාජය තුළ මේ පැතිරීම වළක්වා ගැනීමටත්, ඉදිරියට මුහුණ දීමටත් අතිශයින්ම වැදගත් වෙනවා. ඒක නිසා මේ බූස්ට් එන්නත ඔබට ලබාගත හැකි තත්ත්වයක් තියෙනවා නම් ඒ තියෙන සියලුම දෙනා මේ බූස්ට් එන්නත අතිශයින්ම ලබා ගැනීම මම හිතන්නේ ඒක සමාජ වගකීමක් කියලා. ඒ සමාජ වගකීම පැහැර නොහැර ඔබ බූස්ට් එන්නත ලබා ගන්න ඕනේ. මේ බූස්ට් එන්නත ලබා ගැනීම අත්‍යවශ්‍යතාවය තියෙන්නේ ප්‍රධාන වශයෙන් සමාජ පැතිරීම වැළැක්වීමට සහ තුන්වෙනි එන්නතේ බූස්ට් එන්නතෙන් සිදුවන අනිත් දේ තමයි යම්කිසි ආකාරයකින් ඔබට රෝගය වැළඳුනොත් ඒ රෝගයේ ඇති බරපතල තත්ත්වය අඩු වෙනවා. ඒ රෝගය නිසා රෝහල්ගත වීම අඩු වෙනවා. ඊළඟට ඒ රෝගය නිසා මිය යාම අඩු වෙනවා කියන එක පැහැදිලිවම අද ලෝකයේ විවිධ රටවල කරලා තියෙන පර්යේෂණවලින් ඔප්පු වෙලා තියෙනවා. ඒ නිසා බූස්ට් එන්නත ලබා ගැනීම මම හිතන්නේ අතිශයින්ම වැදගත්. එන්නත් වර්ග දෙකක් මිශ්‍ර වුණොත් මොකද වෙන්නේ? හේතුව දැන්
පළමු මාත්‍රාව සහ දෙවන මාත්‍රාව එක එන්නත් වර්ගයකින් ලබා ගත අය බූස්ට් එන්නත වෙනත් වර්ගයක් වීම නිසාත් සැකමතු කරනවා මෙම වර්ග දෙකක් මිශ්‍ර වීම හොඳයිද කියලා මේ මේ වගේ වර්ග දෙකක් මිශ්‍ර වීම හොඳයි කියලා පර්යේෂණ වලින් ඔප්පුවලා තියෙනවා ඒ වගේම මේසේ වර්ග දෙකක් මිශ්‍ර වීම නිසා අතුරු ආබාධ ඇති නොවනවායි කියලාත් ඔප්පුවලා තියෙනවා සමහර විට සුළු උණ තත්වයන් ඇඟපත රිදී මේ වගේ දේවල් ඇති වෙන්න පුළුවන් වර්ධකක් මිශ්‍ර වීම නිසා නමුත් ඒවත් ඔබට සාමාන්‍ය පැරසිටමෝල් වගේ සුළු ඖෂධයක් දවසක් දෙකක් වගේ කාලයක් පාවිච්චි කිරීම තුළින් ඔබට මඟහර ගන්න පුළුවන්. ඒකට මේකේ තියෙන වටිනාකම බූස්ට් එකෙන් තියෙන වටිනාකම අර ඒ වගේ දවසක් දෙකක් සුළු අඟපත අමාරුවක් ඉස්සරහටයක් වමිනි දෙයක් වැනි දෙයක් එක ජීවත් වීම හා සංසන්දනය කරනකොට මම හිතන්නේ අතිශයම ඉහළයි බූස්ට් එන්නත ලබා ගැනීම ඇති වැදගත්කම. මම හිතන්නේ ප්‍රතිශක්තිය ඉහළ යාම නිසා විශේෂඥ වෛද්‍යතුමනි අපි දන්නවා COVID-19 මේ වෛරසය විවිධ ප්‍රභේදවලින් යලි යලි මතුවෙන්නට පුළුවන්. මොකද මේ වෛරසයට තාමත් ලෝකයේ අලුත්. ඒ නිසා මේ බූස්ට් නැත්තම් තුන්වන මාත්‍රාවත් එක්ක මම හිතන්නේ ඉදිරියේදී එන ප්‍රභේදවලට ප්‍රතිශක්තියක් ලැබෙනවා. මෙතනදී මම මේ කෙටියෙන් කියන්නම් මේ ප්‍රතිශක්තිකරණයෙන් වෙන්නේ මොනවද කියලා. එන්නත් කරණයෙන් වෙන්නේ මොකද්ද කියලා. දැන් එන්නත් කරේනේ සිදුවෙන දේ තමයි දැන් කොවිඩ් කියන ඒ වෛරසය ශරීරගත වුණාම ඔබට රෝගේ වැළඳෙනවා. ඒ රෝගේ වැළඳුණා පස්සේ රෝගිය නිසා ඇතිවන සංකූලතාවයන් අතිශයම විශාලයි. එතකොට මේ එන්නත් ඕනෑම එන්නතකින් කරන්නේ ඒ වෛරසය හා සමාන විදිහේ යම්කිසි ආකාරයක කොටසක් ජෛව කොටසක් වෙන්න පුළුවන් රසායනික කොටසක් වෙන්න පුළුවන් ශරීරගත කරනවා ඒ ශරීරගත කිරීම තුළින් ඒ වෛරසයට හැදෙන ආකාරයේම ප්‍රතිදේහය ශරීර තුළ නිෂ්පාදනය කරනවා ඒ ප්‍රතිදේහය මගින් කරන දේ තමයි ඔබේ ශරීරයට යම්කිසි ආකාරයෙන් වෛරසය ශරීරගත වුණාම ඒ වෛරසය මරා දෙවි එතකොට මේ විවිධ එන්නත් වලින් විවිධ අවස්ථාවලින් මොකද කරන්නේ පළවෙනි එන්නත විද්දම වෙන්නේ ප්‍රතිදේහ යම්කිසි ප්‍රමාණයක් ඇති වෙනවා. නමුත් මේ ප්‍රතිදේහ ප්‍රමාණය ඉතාමත්ම ඉහළ යනවා දෙවෙනි එන්නත විද්ද. මොකද දෙවෙනි වතාවට අපේ ශරීරයේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය ඇති කරන ප්‍රතික්‍රියාව ඉතාමත් ඉහළයි. ඒ වගේම ඒ ඇති කරන ප්‍රතිදේහ අර මුල අවස්ථාවේදී ඇති වෙච්ච ප්‍රතිදේහයට වඩා වැඩි කලක් පවතිනවා. එතකොට මුල අවස්ථාවෙන් ඔබට ලැබෙන ආරක්ෂාව සතියක් දෙකක් වෙන්න පුළුවන්. සුළු ආරක්ෂාවක් වෙන්න පුළුවන්. දෙවෙනි එන්නත ලබා ගැනීම ප්‍රතිදේහ විශාල ප්‍රමාණයක් හැදිලා වැඩි ආරක්ෂාවක් ලැබෙනවා වැඩි කාලයක් පවතිනවා. දැන් තුන්වෙනි බූස්ට් එන්නතින් කරන්නේ මේක තවත් වැඩි කරලා තවත් දීර්ඝ කාලයක් ඔබේ ශරීරය තුර ප්‍රතිදේහ පවත්වා. ඒතර මේ වගේ දීර්ඝ කාලයක් රෝගයට මුහුණ දීමේ හැකියාව ඇති කරනවා මේ බූස්ට් එන්නත මගින්. ඒක බූස්ට් එන්නත ලබා ගැනීම මම හිතන අතිශයින්ම වැදගත්. තාක්ෂණික කාරණා විද්‍යාත්මක කාරණා සියල්ල එකතු කරලා බොහොම සරලව තේරෙන භාෂාවෙන් එතුමා අපිට පැහැදිලි කර ඇයි මේ බූස්ට් එන්නත ලබා ගැනීම වැදගත් පොදු වේගත්වත් එන්නත්කරණය වැදගත් වෙන්නේ ඇයි කියලා මිනිස්යෙන් හැටියට මේ සමාජයේ ඔබේ ජීවිතය ආරක්ෂා කරගන්නවා වගේම එතුමා කිව්වා වගේ මේක සමාජමය වගකීමක් ඔබ වාහකයෙකු නොවන්නට ඔබේ පවුලේ අයට සතුරෙකු නොවන්නට ඔබ අනිවාර්යෙන්ම මේ ක්‍රියාදාමයට එකතු වෙන්නට ඕනේ විශේෂඥ වෛද්‍යතුමනි ඔබතුමා ළමා රෝග පිළිබඳවත් විශේෂඥ වෛද්‍යවරයෙක් තාම සංවේදී කාරණාව තමයි දරුවා සහ COVID-19 කියන තත්ත්වය දැන් පාසල් විවෘත කරලා තියෙනවා. ඒ වගේම දරුවන්ට හැමදාම ගෙවල් වල ඉන්න බෑ. අවුරුදු දෙකකට වඩා වැඩි කාලයක් මෙහෙම වහලා තියන්න බෑ. අපි මේ තත්ත්වයට මුහුණ දෙන්නට ඕනේ. දරුවන් සහ එන්නත් කරන විශේෂයෙන්ම COVID-19 සම්බන්ධයෙන් එන්නත් කරනේදී දරුවන්ට මේ එන්නත දවා දීප පිළිබඳව විශේෂඥ වෛද්‍යවරයෙක් හැටියට ඔබතුමාගේ අදහස. දරුවන්ට එන්නත් ලබා දීම සුදුසු කියන එක තමයි ඉන්නේ. දැන් ඔබ කල්පනා කරනවා ඇති ඇයි මුල අවස්ථාවේ දරුවන්ට එන්නත් ලබන්න නොදුන්නේ කියලා. ඒට එක හේතුවක් තමයි මේ රෝගය ලෝකේ පැතිරිච්ච මුල් අවස්ථාවේදීම හඳුනාගත්ත දෙයක් තමයි දරුවන්ට කොවිඩ් රෝගය වැළඳුනාම වැඩිහිටියන්ට තරම් බරපතල විදිහට මේ රෝගය ඇති වෙන්නේ නැහැ කියලා. එතකොට එන්නත ලෝකේ සුවාගෙන ඉදිරියට ආවේ ටිකක් මේ වසංගත තත්ත්වය ඇතිල ටික කාලයකට පස්සේ එතකොට අපි මේකට කියන සලාක ක්‍රමයක් ඇතර ෆැෂනින් එකක් වුණා මෙතන ෆැෂනින් කියන්නේ යම්කිසි එන්නත් ප්‍රමාණයක් තියෙනවා එතන මේ එන්නත් ප්‍රමාණය කොහොමද බෙදන්නේ කියලා ප්‍රශ්නයක් ආවා ඒ බෙදීමේදී මම හිතන්නේ ඉස්සෙල්ලාම විද්‍යාත්මකව කරපු දේ තමයි වැඩිම ප්‍රමාණයක් මිය යහැකි
වැඩිම සංකෝල වදම් අණ්ඩා කණ්ඩායමට තමයි ඉස්සෙල්ලාම දුන්නේ. අවුරුදු 60ට වැඩි. ඊට පස්සේ තමයි අනිකුත් කණ්ඩායම් විවිධ සංකූලතාවයන් තියෙන කණ්ඩායම් මේ ආකාරයට තෝරගත්තේ. එතන මේ තෝරා ගැනීම තුළ මේ සලාක ක්‍රමයක් කියලා අතට කියන්න බෑ. ලෝකෙ හැමතැනම මේ සලාක ක්‍රමෙ තිබුණා. මොකද එන්නත් එහෙම එකපාරට ලෝකෙටම දෙන්න ක්‍රමයක් නැහැ. දැන් තමයි දැන් එන්නත් අවශ්‍ය ප්‍රමාණයට හදන රටවල් ගන්න වැඩි හදන නිෂ්පාදන ආයතන වැඩි. එතකොට දැන් එන්නත් තියෙනවා. එන්නත් ඇති වෙන්න තියෙන අවස්ථාවේදී තමයි දැන් එන්න අනිකුත් වයස් කණ්ඩායම් වලට අනිකුත් අඩු අවදානම් කණ්ඩායම් වලට මේක දෙන්නේ. ඒතර දරුවන්ට ලබා දීමේ වැදගත්කම් කිහිපයක් තියෙනවා. පළමුව ඒ එන්නත ලබා ගැනීම තුළින් දරුවාට රෝගයේ වැළඳුණොත් අර මං ඉස්සෙල්ලා කිව්ව වගේ සංකූලතාවෙන් නැති වීම, රෝවල් ගත වීම සහ මිය යාම අවස්ථාව ඉතාමත් අඩු කරන එක විද්‍යාත්මකව හොයාගෙන තියෙන දෙයක්. දෙවනුව දරුවන් නිවෙස් වලට යනවා. විශේෂයෙන්ම ලංකාව වගේ මේ රටවල වැඩිහිටියන් සහ දෙමව්පියන් වැඩි මහල්ලා ඒගොල්ලෝගේ ආච්චිල සීයලා ඉන්න එකට. ඒතර මේ එකට ඉන්න ඒ පවුල්වල දරුවන්ට කොවිඩ් රෝගය පැතිරිලා ඇති වෙලා ඒ දරුවන් රෝග වාහකයන් හැටියට යනවා. ඊළඟට තවත් සොයා ගැනීමක් තියෙනවා. එන්නත ලබා ගැනීම තුළින් රෝග වාහකයන් හැටියට ක්‍රියාත්මක වීමත් අඩු වෙනවා. අපි අනිත් කාරණා ගැන කතා කරමු. විශේෂඥ වෛද්‍යතුමනි අපට විරාමයක් ලබා ගන්නට තිබෙනවා. මේ විරාමෙන් පස්සේ යලිත් ඔබ හමු වෙනවා. සමාජය තුළ ප්‍රබල කතාබහකට ලක් වී ඇති මේ මාතෘකාව පිළිබඳ නිවැරදි විග්‍රහය සඳහා. අද සජීවීව ඔබ හමුවන ඔබේ විශේෂඥ වෛද්‍යවරයා ළම රෝග සහ සාත්මිකතා පිළිබඳ විශේෂඥ වෛද්‍ය අජිත් අමරසිංහ මහත්මිය ඉතාම ප්‍රායෝගිකව ඔබතුමා පැහැදිලි කරමින් සිටියේ කොවිඩ් 19ට එරෙහිව දරුවන් එන්නත් කරණෙහි යෙදිය යුතු බව සහ ඊට අදාළ වන ප්‍රධාන කාරණා ධනාත්මක පැත්තෙන් ඔබතුමා අපට පැහැදිලි කරමින් සිටියා. දරුවන් වාහකයන් බවට පත් නොවන්නට ඔවුන්ට එන්නත ලබා දිය යුතුයි කියන කාරණේ තමයි ඔබතුමා පැහැදිලි කරමින් හිටියේ. එයින් පස්සේ අනිත් පැත්තෙන් දැන් අපි බොහොම ධනාත්මකව සුභවාදීව මේ ගැන කතා කරද්දී විශේෂඥ වෛද්‍යතුමනි සමාජයේ ඇතැම් පිරිස් දරන මතය තමයි මේ එන්නත ලබා දුන්නට පස්සේ අනේ වැඩිහිටියන්ට නම් කමක් නෑ, දරුවෝ තව කොච්චර කාලයක් ජීවත් වෙන්න ඕනිද, මේ අයගේ ජාන වෙනස් වෙනවා, අනේ ගෑනු ළමයින්ට නම් මේ එන්නත දෙන්නම එපා, පිරිමි ළමයින්ට කොහෙත්ම දෙන්න එපා, මේ වගේ මත පළ කරන අය ඉන්න සමාජයකට වෛද්‍යවරයෙකු හැටියට ඔබතුමා දක්වන අදහස සහ දරන විද්‍යාත්මක මතය අපි පැහැදිලි කරන්න මේක හොඳම කාලේ. දැන් මේ එන්නත් වලට තියෙන සැකය මෑත කැලණ සැකයක් නෙවෙයි. මම හිතන්නේ ලෝකේ පළවෙනි එන්නත තමයි ස්මෝල් පොක්ස් කියන වසූරි රෝගයට හොයාගත්ත එන්නත එඩ්වර්ජන. එතකොට ඒ එඩ්වර්ජන මැටිතුමයි වෛද්‍යතුමා කළේ කව් පොක්ස් කියන, ඒ කියන්නේ හරක්කුන්ට හැදෙන වසූරිය, ඒ රෝගයේ ඒ විස බීජ ඒ දවසල ලොකුවට ඒ වෙනස් කරන ඒ වාරගෙන යම්කිසි ආකාරයකින් ඇතුල් කිරීමක් කළා සමට. එතන මේක තුළින් වසුරු රෝගයේ අඩු කරන්න පුළුවන් කියලා එතුමා ඔප්පු කළා. එතට මම දැක්ක ඒ දවස්වල ඇඳලා තියෙන කාටූනයක් මේකට පහර දෙන අය මේ එන්නත් කරණය තුළින් ඒ එන්නත් කරපු තැනින් වහු පැටියෙක් එළියට එනවා. දැන් ඒ ආදිකාලීන මතය, නොදියුණු මතය මම හිතන්නේ දැනටත් මේ ලෝකේ තියෙනවා. එතන මේකට එකතු වෙලා ඉන්නවා මේ එන්නත් විරෝධී කණ්ඩායම්. ලංකාවට අඩු එන්නත් විරෝධී කණ්ඩායම් ලෝකේ එන්නත් විරෝධී කණ්ඩායම් අතිශයින් ප්‍රබල රටවල්, ඇමරිකාව, එක්සත් ජනපදයේ වගේ රටවල්, ජර්මනි වගේ රටවල ප්‍රබල ලෙස එන්නත් විරෝධී කණ්ඩායම් ඉන්නවා. මේගොල්ලොන්ගේ ඒ මතවාද, අපිට ඒ මතවාදයන් මේගොල්ලෝ තියාගත්තල අපිට ඒක විරුද්ධ වෙන්න බෑ. නමුත් ඒ මතවාදයන්ගේ අවිද්‍යාත්මක බව තමයි අපිට පැහැදිලි කරන්න පුළුවන්. එහි පදනමක් නැහැ. පදනමක් නැහැ කියන එක. දැන් මේ එන්නතක් එළිය දක්වනකොට විශේෂයෙන් ප්‍රවේශම් වෙනවා මේ එන්නත්වල ඇතිවෙච්ච අතුරු ආබාධ සහ දීර්ඝකාලීන ආබාධ. දැන් සමහර විට ඔබ කියයි කොවිඩ් එන්නතට මේ වගේ තත්ත්ව පරීක්ෂණයක් කළේ නැහැ. මොකද ඉතාමත් කෙටි කාලයකින් එළිය දක්වපු වෛරසයක් මේ එන්නතක් නිසා. නමුත් මේ වෙනකොට ලෝකේ එන්නත් දියුණු කිරීම, වැඩි දියුණු කිරීම සහ එන්නත් සොයා ගැනීම කියන ඒ විද්‍යාව අතිශයින්ම දියුණුවලා තියෙනවා.
ඉතින් ඒ විද්‍යාත්මක ක්‍රමව පාවිච්චි කරලා තමයි මේ එන්නත් හඳුන්වලා තියෙන්නේ. ඒතන විවිධ ආකාරයෙන් එන්නත් තියෙනවා. විවිධ ආකාරයෙන් තනපු එන්නත් තියෙනවා. ඒතන වෛරස් කොටස්, වෛරස් වල ජීවී කොටස්, අජීවී කොටස් ඒ වගේ අරගෙන හදපු විවිධ ආකාරයේ මේ එන්නත් තියෙනවා. මේ කොරෝනා වසංගතයට මුහුණදීම සඳහා. එතකොට මේ එන්නත් අද වෙනකොට ලෝකයේ විශාල බිලියන් ගානක ජනතාවට දීලා තියෙන එන්නත් පාවිච්චි කරලා තියෙනවා. නමුත් ඒ රටවලින් අපිට අහින් ඇහෙන්න ලැබෙන්නේ නැහැ විශාල වශයෙන් අතුරු ආබාධ හෝ වෙනකුත් ආකාරයේ සංකූලතාවයන් ඇති වුණා කියන එක. දැන් මේ දීර්ඝ කාලීන ප්‍රශ්නවලට එනකොට ඒ දීර්ඝ කාලීන ප්‍රශ්නවල ප්‍රශ්න ඇති වෙන කියන එක දැන් අපිට කියන්න බෑ. ඒක තමයි ඇත්ත තත්ත්වය. නමුත් ඒ දීර්ඝ කාලීන ප්‍රශ්න ඇති වෙය කියන ආකාරයේ වෙනත් එන්නත් මේ වෙනකොට ලෝකේ පාවිච්චි කළා. පාවිච්චි කළා එහෙම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ කියන එක හොයාගෙන තියෙනවා. අනිත් එක මේ එන්නත් වලින් කරන්නේ අපගේ ප්‍රතිශක්ති පද්ධතිය යම්කිසි ආකාරයකින් උත්තේජනයකට ලක් කිරීම මිසක් වෙනත් දෙයක් ජාන වෙනස් කිරීමක් සිදු කරන්නේ නැහැ. ඒතර අන්න ඒකයි අතිශයම වැදගත්. දැන් විශේෂයෙන්ම අද දවසේ තියෙන ප්‍රශ්නේ තමයි මේ අන්තර්ජාලයට ගිහිල්ලා බොහොය බලන. දැන් මේ අන්තර්ජාලයට ගිහිල්ලා බොහොයයි විවිධ කරුණු බලනකොට එතන තියෙන ගැටලුව තමයි අන්තර්ජාලයට ඕන කෙනෙකුට ඕන කරුණක් ඉදිරිපත් කරන්න පුළුවන්. එතකොට අපි හිතමු ඔබ අන්තර්ජාලයට ඇතුල් කළා කියලා කොවිඩ් එන්නතේ අතුරු ආපාත. ඔව්. ඇඩ්වර්ස් ඉෆෙක්ට්ස් ඔෆ් කොවිඩ් වැක්සින් කියලා. මේ දැනටමත් තියෙනවා ඒක. සිය දහස් ගණනක් තොරතුරු වෙනවා විවිධයක් මත. ඊළඟට සමහරලාට ඇත්ත වශයෙන්ම විද්‍යාත්මකයි පෙනෙන ආකාරයේ පැහැදිලි කිරීම තියෙනවා. එතකොට විවිධාකාරයේ බොරු තියෙනවා. විවිධාකාරයේ වීඩියෝ ඇතුල් කරලා තියෙනවා. ඊළඟට සමහර මේ වීඩියෝ ඇතුල් කරලා තියෙන මේ බොහොම සරල මේ නිකන් විහිළුවට වගේ ලක් කරන එන්නත ඒක තනකම දැක්කා. දැන් එන්නත ගැහුවට පස්සේ මාස්ක් ගලන්න තු ඉන්න පුළුවන්ද බෑ. හැදෙන්නේ නැද්ද එහෙම කියන්නත් බෑ. ඇත්ත කතාව. නෝ ඇත්ත తత్వය තමයි. එහෙනම් ඇයි එන්නත ගහන්නේ කියලා එන්නත ගහන්නේ කියලා අහනවා. එතකොට මෙහෙමයි. එතකොට ඇත්ත తత్వය තමයි එන්නත මගින් ලෝකයේ වසංගතය පැතිරීම අඩු කරනවා කියන එක පැහැදිලි වෙලා තියෙනවා. එසේ වසංගතය පැතිරීම අඩු කරනවා කියන එක පැහැදිලි කරගත්ත පමණින් අනෙකුත් ආරක්ෂක උපක්‍රම කරන්න ඕනේ නැහැ කියලා අතින්න බෑ. ඒක කරන්න ඕන. අත්සේදීම මුහුණු ආවරණ දැමීම, සෙනඟ ගැවසෙන ස්ථානවල වැඩිපුර නොසිටීම, තමන්ට රෝගය තියෙනවා නම් ඒ රෝගය අනිත් අයට පැතිරීම වැළැක්වීම සඳහා තමන් එක්තරා තැනකට වෙලා සිටීම, නිවසට හෝ රෝහලට වෙලා සිටීම, අනිත් අයට පැතිරීම වැළැක්වීම සඳහා මේ ක්‍රියාමාර්ග සියලුම අනුගමනය කරන්න ඕන. ඒතකොට දැන් මෙතන මේ කොවිඩ් වසංගතයේ අනිත් ලක්ෂණේ මම දැක්කදී තමයි මේ අපිට මතක් කරලා දුන්නා මේකෙදී අපේ සමාජ වගකීම කියලා. අනිවාර්යයෙන්. දැන් මේ ඉන්නත නොගහන අය ඇත්ත වශයෙන්ම සමාජ වගකීම පැහැරගෙන. මොකද ඒ Taman විතරක් නෙවෙයි අනිත් අයත් අනුතුරු දානවා. එතකොට ආරක්ෂාලා ඉන්නේ කොහොමද කියලා ප්‍රශ්නයක් කරනවා. මේ ප්‍රශ්නේ තියෙනවා. දැන් සමහර අය අහනවා දැන් පොලියෝ එන්නත නොගහන කොටස් නොගන්නා කොටස් දිනුන රට ලංකාවෙන් අඩු ලංකා 99ක් විතර පොලියෝ එන්නත ලැබෙනවා. දැන් එහෙම නොගන්නා කොටස් පිරිසක් ඉන්න රටවල් තියෙනවා විශේෂයෙන් බටහිර සහ ඇමරිකා එක්සත් ජනපදයක රටවල. ඒ රටවල ඒ පොලියෝ එන්නත නොගෙන අයට හැදෙන්නේ නැහැ පොලියෝ. ඉතින් කොහොමද හැදෙන්නේ නැත්තේ එහෙම කියලා. ඉතින් මේමනම් ගහන්න ඕනේ නැහැ නේ, මේ ගන්න ඕනේ නැහැ නේ කියලා මතයක් කළා. ඇත්ත වශයෙන්ම ඒගොල්ලන්ට හැදෙන්නේ නැත්තේ අනිත් අය ඒ පොලියෝ එන්නත ගන්න නිසා. අත්‍යවශ්‍ය මේ එන්නත ගන්නැතුව වීරයන් ලෙස ඉන්න අය කරන්නේ අනිත් අයගේ පානින් එළිය බලන වගේ වැඩක් අත්‍යවශ්‍යම. ඒ නිසා එන්නත ගන්න එක මම හිතන්නේ අපි පැහැදිලි කරලා දෙන්න ඕන. අපි එක් එක්කෙනාගේ සමාජ වගකීම එන්නත ගතියුති. එන්නත ගතියුතු ගති ගැනීම තුළින් ඔබගේ අසල්වැසිය, ඔබගේ පවුල සහ සමාජයම ආරක්ෂා කරනවා රෝගෙන්. ඒ නිසා එන්නත ගැනීම මම හිතන්නේ ඔබ කළ යුතුයි. වසංගත තත්ත්වයෙන් නොපැවතුනත් COVID-19 අභියෝගය සමාජයේ නැහැ කියන්න බෑ. ඔබතුමා කියනවා මේ වෙනකොටත් ඒ වගේ රෝගීන් අපට හමු වෙනවා, කණ්ඩායම් වශයෙන් අපට හමු වෙනවා, නැහැ කියන්න බෑ. නමුත් අර වෙනත් සංකූලතා සහ ආබාධ තියෙන අයට මේ තත්ත්වය දරුණු ලෙස බලපානවා. ඒ තමයි හේතුව. ඒ නිසා මේ අර්බුදයෙන් අපිට 100% ගැලවී මේ දැන් සතුටින් ජීවත් වෙනවා කියලා හිතන්න බෑ. හැම වෙලාවෙම ඒ අභියෝගයට ඒ අවදානමට අපේ අවධානය යොමු කරන්නට ඕනේ කියන මතය තමයි මේ පළවෙනි අඩහෝරා වගේ කාලය තුළ අපි තහවුරු කරන්න උත්සාහ කරේ. මොකද ඔබතුමා ප්‍රායෝගිකව මේ පිළිබඳව අත්දැකීම් තියෙන දැන මේ වෙලාවෙත් මේ අවස්ථාවෙත්
යාවත් කාලීන වෙන අලුත්න වෛද්‍යවරයෙකු නිසා තමයි අපි මේ ප්‍රශ්නේ ඇහුවේ. සංකූලතාව පිළිබඳව හිම නැත්තම් අසාත්මිකතාව පිළිබඳව ඔබතුමාගේ විශේෂ ශාස්ත්‍රයේ විශේෂඥ විශේෂ ශාස්ත්‍රයේ අපි හිතුවා මේ එකම මේ එන්නතහ බැඳෙන්නේ රසායනයේ රසායනික ද්‍රව්‍ය. එතකොට ඖෂධවලක් තියෙන්නේ මේ වගේ තත්වයක් තමයි. එන්නත්තුලට වඩා මම හිතන්නේ ඖෂධවලට මතුවෙන අසාත්මිකතාවයන් වැඩි. ඇත්තට එන්නත් සම්බන්ධවත් විවිධ වැරදි මත තියෙනවා සංකූලතාවයන් අසාත්මිකතාවයන්. දැන් මට හම් වෙලා තියෙනවා බොහෝ අය අපි හිතමු අවුරුදු දෙක තුනකට ඉස්සෙල්ලා යම් කිසි ආකාරයක ආහාරයක් ගත්ත. ඒ ආහාරයේ අවස්ථාවේදී ශාරීරික කැසීමක් ඇති වුණා. ඒක නිසා මේ කැසීම ඇති වෙච්ච නිසා මට මේ එන්නත නොගත යුතුයි කියලා එහෙම මතයක ඉන්නයි. මේක සම්පූර්ණ වැරදි. ඇත්ත වශයෙන්ම මේ එන්නතක අසාත්මිකතාවය නිසා එන්නත ලබා ගැනීම නොහැකි වන්නේ එම එන්නතට අසාත්මිකතාවයක් ඇතුණොත් පමණයි. එතකොට අපි හිතමු ඔබට යම්කිසි කොවිඩ් එන්නතක් ලබා ගන්නකොට ඒ කොවිඩ් එන්නතට අසාත්මිකතාවයක් ඇති වුණොත් බරපතල විශේෂයෙන්ම එතකොට ඊළඟ වතාවේ ඒ කොවිඩ් එන්නත ලබා ගන්න බෑ. සමහරලාට විශේෂඥ වෛද්‍යවරයෙක් හම්බුලා එයාගේ මතය මත වෙනත් කොවිඩ් එන්නතක් ලබා ගැනීම හැකියාව තියෙනවා. නමුත් වෙනත් ආහාරයක් එහෙම නැත්නම් වෙනත් ඖෂධයක් ලබා ගැනීමේදී අසාත්මිකතාවය සුළු විශේෂම සුළු අසාත්මිකතාවයක් ඇති වුණා නම් ඒ කොවිඩ් එන්නත ලබා නොගැනීමට හේතුවක් නෙවෙයි. දැන් ඊට අමතරව ඉන්නව බරපතල අසාත්මිකතාවය. මේකට ඇනෆිලැක්සිස් කියලා අපි කියනවා. බරපතල අසාත්මිකතාවයන් නැති වෙච්ච අය යම්කිසි ඖෂධයන්ට හෝ ආහාරවල. ඒ බරපතල අසාත්මිකතාවයන් තමයි හුස්ම ගැනීම අපහසුතාවය, රුධිර පීඩනය අඩු වීම, සීන මුර්චාව වීම, මේ වගේ බරපතල අසාත්මිකතාවයන්. මේ අය කරන්න ඕනේ කොවිඩ් එන්නත ලබා නොගැනීම නෙවෙයි, ඒ සම්බන්ධව ඔබගේ වෛද්‍යවරයාට දැනුම් දීම. එන්නත් කරන ස්ථානෙට ගිහලා ඒ වෛද්‍යවරයාට දැනුම් දාම ආරක්ෂාකාරී ක්‍රියාමාර්ග අරගෙන එන්නත ලබා ගන්න පුළුවන්. මොකද යම්කිසි වෙනත්යට ඇනෆිලැක්සිස් කියන එක ඇති වුණා කියන එක, රුධිර පීඩනය අඩු වුණා කියන එක, සිහි මුර්චා වුණා කියන එක හේතුවක් නෙවෙයි කොවිඩ් එන්නත ලබා නොගැනීමට. එතකොට එවැනි තත්ත්වයක් ඇතිවුවොත් එයට අවශ්‍ය ප්‍රතිකාර තියෙනවා. ප්‍රතිකාර තියෙනවා මේ ඇනෆිලැක්සිස් වලින් මිය යෑමට කිසිම හේතුවක් නැහැ රෝහලක් තුළ. එතකොට ඒ අවශ්‍ය ආරක්ෂක ක්‍රම උපක්‍රම පාවිච්චි කරලා එන්නත ලබා ගන්න පුළුවන්. ඒ නිසා ඒක මම හිතන්නේ ඉතාමත්ම වැදගත් දෙයක්. එතකොට වෙනත් ඒ ඖෂධ හා සම්බන්ධව තියෙන සංකූලතාවයන් ආසාත්මිකතාවයන් ඇති විට මම නැවත කියන්නේ මේක ඒක හේතුවක් නෙවෙයි මේ එන්නත ලබා නොගැනීම. ඔබතුමන් ලබ බොහෝ විට නිර්දේශ කරනවා එවන් යම් ආකාරයකින් සැකයක් හිතේ තියෙනවා නම් රෝහලකින් මේ එන්නත ලබා ගැනීම සුදුසුයි කියලා. වඩාම් ප්‍රායෝගිකයි, වඩාම සුදුසුයි කියලා. මේ සියලු දෙයක් පිළිබඳවම වෛද්‍යවරු හිතලා තියෙන්නේ ඔබට කලින්. ඒ නිසා කල යුතු දේවල් පිළිබඳව එතුමන් හොඳින් දන්නවා. ඕන් විමසීම තමයි ඔබ කල යුතු වැදගත්ම දේ. අපිට තිබෙනවා දෙවන අදියරක් කතා කරන්න. විශේෂයෙන්ම මෙහි තව දිගුවක් හැටියට ඔබව දැනුවත් කරන්න අංශ ගණනාවක් තියෙනවා. ඒ නිසා අපි තව එක විරාමයක් ලබා ගන්නට බලාපොරොත්තු වෙනවා. මේ විරාමෙන් පස්සේ ආහාර සහ ඖෂධ ඊට අදාළව ඔබට යම් තාක් දුරකට සැකයක් තිබෙනවා නම් අසාත්මිකතාවයන් ඇති වෙයි කියලා ඇති වෙලා තිබෙනවා නම් කළුත්තේ කුමක්ද, ඒ පිළිබඳව වෛද්‍යතුමාගේ නිර්දේශයන් මොනවද කියලා අපි දැනගන්නට කැමති මේ විරාමෙන් පස්සේ. ඔබේ ශරීරය ඔබටත් නොදන්වා අනපේක්ෂිතව සිදු කරන විචල්‍යතාවයන් අසාත්මිකතාවයන් හැටියට යම් අවස්ථාවකදී ඔබට හඳුනා ගන්නට පුළුවන්. ඒ පිළිබඳවයි අපි කතා කරන්නේ. මේ පිළිබඳ හසල අධ්‍යක්ෂකෙම ඇති විශේෂඥ වෛද්‍ය අජිත් අමරසිංහ මහත්මයා පළමු අධ්‍යයනයේදී අපිට පැහැදිලි කළා ඉතාම ප්‍රායෝගික විදිහට කොවිඩ් 19 එන්නත සහ සමාජයේ ඇති වෙලා තියෙන මත නිවැරදි කළ යුතු ආකාරය සම්බන්ධයෙන් මේ අධ්‍යයනයේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන විශේෂයෙන්ම අසාත්මිකතාවය කියන පොදු ඍජු මාතෘකාව. විශේෂඥ වෛද්‍යතුමනි, අසාත්මිකතාව ගොඩනගෙන විවිධ කාරක තිබෙනවා අප දන්නා විදිහට වඩාම සුලභ කාරකයන් මොනවද? සුලභකාරකයන්ගේ අපිට පෙනෙන්න තියෙන දෙකක් තමයි ආහාර හා ඖෂධ නිසා ඇතිවන අසාත්මිකතාවයන්. මේ ආහාර හා ඖෂධ නිසා ඇතිවන අසාත්මිකතාවයන් මම දකින විදිහට දෙවිධයකින් අපිට ප්‍රශ්න ඇති කරනවා. එකක් තමයි මෙය සමහර විට අසාත්මිකතාවයන් නැති අවස්ථාවේදී අසාත්මිකතාවයක් කියලා දැනෙන්න පුළුවන්. දෙක, අසාත්මිකතාවයක් ඇති විටදී ඒ අසාත්මිකතාවයට විසඳුමක් නැහැ කියලා හිතන එක. ඒකත් ඒ ප්‍රශ්න දෙකේ තමයි ගොඩක් අයට තියෙන්නේ. දැන්
අසාත්මිකතාවයක් නැති විටකදී අසාත්මිකතාවයක් තිබෙනවායි කියලා හිතන්නේ ඔබ යම්කිසි ආහාරයක් ගත්තම ඒ ආහාරය ගත්තට පසුව ශරීරය යම්කිසි කැසීමක් එහෙම නැත්නම් පොඩි පළු නැගීමක් ඇති වුනහම ඒ ආහාරයට සම්බන්ධ කරලා සැකයක් මතු කරගන්න. අපි හිතමු ඔබ හිතනවා බිත්තර නිසා මට මේක ඇති වුණා කියලා. ඒක බිත්තර කන්නේ නැතුව. ඒ විතරක් නෙවෙයි ඊට පස්සේ සමානට ඔබම තීරණය කරනවා නැත්නම් හිතවතුන් අසල්වැසියන් ඇවිල්ලා කියනවා මේ බිත්තර කන්න කන්නේ නැත්නම් කුක්මස් කන්නත් හොඳ නැහැ. එහෙම නැත්නම් අන්නාසි කන්නත් හොඳ නැහැ. තක්කාලි කන්නත් නැහැ. මේ ආකාරයේ විවිධ ලයිස්තුවක් ගොඩනැගිලා අවසාන වශයෙන් මම දැකලා තියෙනවා මුකුත්ම කන්න බැරි විශාල ආහාර ප්‍රමාණයක් කන්නේ නැතුව ඉන්න අය ඉන්නවා. ඒතර මේක තමයි පළවෙනි ප්‍රශ්නේ. එතකොට ඔබට ආසාත්මිකතාවයක් ආහාරයක් නිසා තිබෙනවාද කියලා යම්කිසි සැකයක් තියෙනවා නම් ඒසේ ආහාර නොගෙන ගැනීමකට විසඳුමක් නෙවෙයි. ආසාත්මිකතාවයේ පිළිබඳ වෛද්‍යවරු ඉන්නවා. ඒ වෛද්‍යවරු විශේෂ වෛද්‍යවරුන් හම්බ වෙලා ඔබ ඒ රෝග ලක්ෂණ පවසලා රෝග ඉතිහාසය අරගෙන නිගමනට එන්න පුළුවන්. දෙවනුව මේ සඳහා කරන පරීක්ෂණ තියෙනවා. චර්ම රෝග පරීක්ෂණයක් තියෙනවා ස්කින් ෆිට් ටෙස්ටිං කියලා. එනකට රුධිර යමගින් කරන පරීක්ෂණයක් තියෙනවා. මේ පරීක්ෂණ වලට භාජනය කළත් හොයාගන්න පුළුවන් ඔබට යම්කිසි අසාත්මිකතාවයක් තියෙනවද කියලා. ඊළඟට මේ දෙආකාරයෙන් තමයි මෙතන ආහාර අසාත්මිකතාවයේ ප්‍රධාන වශයෙන්ම හඳුනාගත හැකි. ඊළඟට පොදුවේ තියෙන මතයක් තමයි මේ ආහාර අසාත්මිකතාවයක් තියෙනවා නම් ඊට පස්සේ මේ ජීවිත කාලය තුළ මේ ආහාරය ගන්න බෑ කියලා. ඒක වැරදි. සමහර ආහාර සම්බන්ධ අසාත්මිකතාවයන් නැති වෙනවා ඉබේටම. ඊට අමතරව ඔබට ස්ථිරම අසාත්මිකතාවයක් තියෙනවා නම් ඒක නැති කරගන්න ක්‍රම තියෙනවා. ඒතොර මේ නැති කරගන්න ක්‍රමය මේ ඖෂධ භාවිතයෙන් කරන ක්‍රමයක් නෙමෙයි. දැන් හුඟක් අය හිතනවා අපි හිතමු බිත්තර සම්බන්ධයෙන් ඇලර්ජි එකක් තියෙනවා. ඒ බිත්තර ඇලර්ජි එක නැති කර ගැනීමට මොන හරි බෙහෙතක් දෙන්න පුළුවන්. බෙහෙත් නෑ ඇත්තට වශයෙන්. එතකොට එතනදී කරන්නේ බිත්තර ආශ්‍රයෙන්ම සාන්දන සාන්ද්‍රණයක් මගින් තමයි දෙ කරන්නේ. ඉතාමත්ම අඩු සාන්ද්‍රණයක ඉඳලා වැඩි සාන්ද්‍රණයක් දක්වා ඒ සාන්ද්‍රණය සකස් කළා යම් කිසි දවස් ගාණක් ඇතුළත ඔබට ඔබ මුඛයෙන්ම ලබා දෙනවා. ඒක සකස් කළා මුඛයෙන්ම ලබා දෙනවා. එතකොට මේ ක්‍රමානුකූලව වැඩි වෙමින් යන ආකාරයෙන් ආහාරය ලබා දුන්නම ඒ අසත්‍යතාවය නැති වෙනවා. මේක ශරීරය පුරුදු කරනවා. ශරීරය පුරුදු කරනවා. ඩිසෙන්සිටයිසේෂන් කියලා කියනවා. මේක මම හිතන්නේ අර පෙරදිග වෛද්‍ය ක්‍රමෙත් මම හිතන්නේ මොකක් හරි ක්‍රමවේදයකට තිබුණා මේක මම හිතන්නේ පත්‍යම් කරන වගේ වචන පාවිච්චි කරන දෙයක් තියෙනවා. කියන්නේ ක්‍රමානුකූලව යමක් ශරීරගත කරලා ඒ ශරීරගත කිරීම තුලින්ම ඒ සම්බන්ධව තියෙන ශරීරයෙන් ඇතිවන ප්‍රතික්‍රියාව නැති කිරීම. ඒතර මේක තමයි ශරීරයේ හුරු කිරීමක් වගේ දෙයක් තමයි කරන්නේ. ඒතර මේ දේම කරන්න පුළුවන් ඖෂධ සම්බන්ධයෙන්. ඖෂධ සම්බන්ධව ගත්තමත් මේ ආකාරයේ ප්‍රශ්නයක් තියෙනවා. සමහරවිට මට හම් වෙනවා අවුරුදු 20 30 වගේ වයස්වල අය ඊටත් වැඩි වෙන්න පුළුවන්. ඒ අය කියනවා මට ඇමොක්සින් ඇලර්ජි. ඒතර රෝග ඉතිහාසය ඇහුවාම සමහරවිට අවුරුදු 40 විතර මෙයාට يعني යම්කිසි වෛද්‍යවරයෙක් ඇමොක්සින් කියන ඖෂධය දීලා ඒ ඖෂධය මීට දවස් දෙකකට පස්සේ ඇඟේ පළු නැගීමක් වෙලා තියෙනවා. එතකොට නිගමනය කරලා තියෙනවා ඇමොක්සින් ඖෂධය ගන්න බෑ, මේක හොඳ නැහැ, මේක අසාත්මිකතාවයක් කියලා. දැන් මෙතන ප්‍රශ්න කිහිපයක් තියෙනවා. පළවෙනි එක තමයි යම්කිසි උනරෝගී තත්ත්වයක් තිබියදී ඇමොක්සින් කියන ඖෂධය ලබා දීම තුලින් පළු නැගීමක් එන්න පුළුවන්. ඒ පළු නැගීම අසාත්මිකතාවයක් නෙවෙයි. ඒක ඒ ඖෂධයට ඇති වෙන ප්‍රතික්‍රියාවක්. ඒක ඖෂාත්මිකතාවයක් ගැනීමට වැටින්නේ නැහැ. දෙවෙනි වතාවේදී ඇමොක්සිලින් කියන ඖෂධය ලබා දුන්නොත් ඒ දේ ඇති වෙන්නේ නැහැ. දෙවෙනි එක තමයි ඇමොක්සිලින් ලබා දුන්නත් නොදුන්නත් සමහර උනරෝග තියෙනවා. ඒ උනරෝග හැදිලා දවස් දෙක තුනක් යනකොට ඇඟේ පළු නැගීමක් වෙනවා. ඒකට මේකත් වැරදි විදිහට හඳුනාගෙන. එතකොට අපි රෝග ඉතිහාසයක් තුලින් වටහා ගැනීමට උත්සාහ කරනවා මේ සිදුවෙච්ච තත්ත්වය ඇත්ත අසාත්මිකතාව. දැන් මේකේ ප්‍රශ්නේ තියෙන්නේ මේකයි. දැන් මේ ඇමොක්සිලින් කියන ඖෂධයට අසාත්මිකතාවයක් තිබෙනවායි කියලා ඔබගේ වෛද්‍යවරයා තීරණය කළ පසුව ඇමොක්සිලින් පමණක් නෙමෙයි පෙනිසිලින් වර්ගයේ ඖෂධ රාශියක් තියෙනවා. ඒ කිසිම දෙයක් ගන්න බෑ. ඒතර ප්‍රශ්නේ තියෙන්නේ ඔබට යම්කිසි ආකාරයක රෝගයක් ඇති වුණාම, එසේ නැත්නම් තුවාලයක් ඇති වුණාම මේ පැසව අවස්ථාවකදී දෙන්න තියෙන ඖෂධ ප්‍රමාණය සීමා වෙනවා. එතකොට ඒ සීමා වීම ඇත්ත වශයෙන්ම සමාජයට බරපතල ප්‍රශ්න ඇති කරන්න පුළුවන්. ඒතර මෙහෙම අසාත්මිකතාවයක් තිබෙනවා නම් කළ හැක්කේ කුමක්ද? පළමුව අර මම කිව්වා වගේ රෝග ඉතිහාසය තුලින් හඳුනාගෙනම දෙවනුව පරීක්ෂණයක් කිරීම.
මේ පරීක්ෂණයේ රුධිර පරීක්ෂණයකට වඩා චර්ම රෝග පරීක්ෂණයක් චර්ම පරීක්ෂණයක් හිට කරන්න. ඒ කියන්නේ ඒ ඖෂධය ශරීරයේ සමමතපත්ිත කරලා පොඩි සිහිරීමක් වගේ කරලා විනාඩි 20කින් බලනවා ඒ ප්‍රතික්‍රියාවක් ඇති වෙනවා කියලා. ඊළඟට එසේත් නැත්නම් ඊළඟට කරන දේ තමයි මුඛ මාර්ගයෙන් මේ ඖෂධය ලබා දෙන. මේ මුඛ මාර්ගයෙන් ලබා දීමේදී අසාත්මිකතාවයන් පිළිබඳ ඒ වෛද්‍යවරයා ප්‍රවේශම් වෙනවා. ඔබට බරපතල ආකාරي අසාත්මිකතාවයක් ඇති නොවන ආකාරයට. ඒකට ඒ මුඛ මාර්ගයෙන් ලබා දීම ක්‍රමානුකූලව සිද්ධ කරන්නේ මේකත් අරමම ඉස්සෙල්ලා කිව්ව වගේ අඩු ප්‍රමාණයක ඉඳලා වැඩි ප්‍රමාණයක් දක්වා දවස් ගණනාවක් ඇතුළත ලබා දෙන්න පුළුවන්. එතකොට මේ ක්‍රියාව තුළින් දෙකක් සිද්ධ වෙනවා. පළවෙනි එක තමයි ඔබ තුළ යම් කිසි ආකාරයක අසාත්මිකතාවයක් තිබුණා නම් ඒ ඖෂධයට ඒ අසාත්මිකතාවය නැති වෙන්න පුළුවන්. දෙවනුව අසාත්මිකතාවයක් නැතිනම් ඒක අපි ඒත් එහෙම කියලා හඳුනා ගන්න. දෙකම වෙනවා. ඒතර මේ ක්‍රියාදාමය තුළින් ඔබට ඒ සැකයෙන් එළියට එන්න පුළුවන්. නමුත් යම්කිසි ආකාරයක ඇතිවිච්ච ඒ ප්‍රතික්‍රියා බරපතල ප්‍රතික්‍රියාව. ඒ කියන්නේ ශරීරගත වීම සිදු වෙලා ඔබගේ සිහි මුර්චා වීමක් ඒ වගේ දෙයක් සිද්ධ වුණා නම් එතකොට අසාත්මිකතාවයන් පිළිබඳ වෛද්‍යවරය ප්‍රවේශම් වෙනවා. මේ ක්‍රියාවලිය අවශ්‍ය ආකාරයේ කටයුතු කරලා ඒ අවශ්‍ය ආකාරයේ කටයුතු කරලා ඒ සුදුසුම ස්ථානයකදී මේ ක්‍රියාවලිය සිදු කරන්න. මොකද යම්කිසි ආකාරයෙන් අර බරපතල රෝග තත්ත්වයක් ඇති වුණොත් ඒකට අවශ්‍ය පියවරවන් ගැනීමේ හැකියාව තියෙනවා. මේක බොහෝවට රෝහලකදී කරන්න පුළුවන්. එතකොට මේ රෝහලකදී කරන්න පුළුවන්. එසේත් නැත්නම් ඔබට ඇතිවෙච්ච අසාත්මිකතාවයි තමත් සුළු අසාත්මිකතාවයක් නම් මේ ඒ තත්ත්වය නැති කරන්න පුළුවන්. දැන් විශේෂයෙන්ම අසාත්මිකතාවයන් බහුලව තියෙන පිරිසක් ඉන්නවා මේ ඇස්ප්‍රින් කියන ඖෂධය. ඇස්පින් කියන ඖෂධයට අසාත්මිකතාවයන් තියෙන පිරිසක් ඉන්නවා. මේ අයට සමහරට පසුකාලීන ප්‍රශ්න ඇති වෙනවා. ඒ කියන්නේ බයිපාස් සර්ජරි එකක් ඒත් නැත්නම් වෙනත් ආකාර හෘද හා සම්බන්ධ සංකූලතාවයන්ගේ පොදුවේ පාවිච්චි කරන ඖෂධයක් තමයි ඇස්පින් කියන්නේ. ඒතර මේ ඇස්පින් කියන ඖෂධයට ඇති අසාත්මිකතාවය නැති කිරීම ඉතාමත් පහසු කරුණක්. මේ ඉස්සර මම හිතන්නේ වැඩිය ප්‍රචලිත වෙලා තිබුණා නේද? ඉතාමත් පහසු කරුණක්. අර මම කිව්ව ආකාරයෙන්ම ඇස්ප්‍රින් කියන ඖෂධය ඉතාමත් අඩු මාත්‍රාවක ඉඳලා වැඩි මාත්‍රාවක් දක්වා දින කිහිපයක කාලයක් තුළ නිවසේදීම පාවා මේක කරන්න පුළුවන්. ඔබගේ වෛද්‍යවරයා ඒ අවශ්‍ය සාන්ද්‍රයන් හදලා දුන්නට පස්සේ ඊට පස්සේ මේ අසාත්මිකතාවය නැති වෙනවා. ඉතින් මේක තුළින් නැත්ත වශයෙන්ම ජීවිතයක් බේරා ගැනීම පවා සිද්ධ කරන්න පුළුවන්. මම හිතන්නේ අසාත්මිකතාවය විශේෂම ආහාර හා ඖෂධ පිළිබඳ අසාත්මිකතාවයන් තියෙනවා නම් ඒ අසාත්මිකතාවයන් නැති කළ නොහැකිය කියන මතයට අපි යන්න හොඳ නැහැ. ඇත්ත තේරුම් ගත්තාම මම හිතන්නේ අපිට පුළුවන් හරි පියවරට යන්න. වෛද්‍යතුමනි කෙටියෙන් ඔබතුමනි මෙන්න මේ කාරණේ විමසනවා. මේ අපි මේ සමාජය තුළ පොදුවේ කියවෙන ආහාර වර්ග තියෙන ඔබතුමාගේ වගේ ඖෂධ වර්ග තිබෙනවා. මේවා මෙතරම් මිනිස්සු අතර කතාබහට ලක්වන්නේ මේ ආහාර සහ ඖෂධවල තියෙන තත්ත්වයක් නිසා නැත්නම් මනුෂ්‍ය ශරීරය මේට යම් ආකාරයකින් දක්වන ප්‍රතික්‍රියා නිසාද? ඔබ සඳහන් කරන තක්කාලය නැසෙ. ඒක මම කියන්නේ සාමාන්‍යයෙන් හිතලා බැලුවා මොකද මෙහෙම වෙන්නේ කියලා. මම හිතන්නේ ඒක අපගේ අර පෙරදිග සම්ප්‍රදායෙන් එන එකක්. ඒ කියන්නේ පෙරදිග සම්ප්‍රදායේ තියෙන උෂ්ණ ආහාර ශීත ආහාර කියලා දෙයක්. එතකොට මේ අසාත්මිකතාවයන් ඇතිවෙන කරනවා කියලා පොදුවේ විශ්වාස කරන දේවල් අපි තුමු බලමාළු අන්නාසි තක්කාලි වගේ ඒ ආයුර්වේද වෛද්‍ය ක්‍රමයේ උෂ්ණාධික ආහාර ගණිත තමයි වැටෙන්නේ. එතකොට මේ ආහාර වලට පවා අසාත්මිකතාවය කියන දේ ඇති වෙනවායි කියන එක ඇත්ත වශයෙන්ම කියන්න බෑ. මොකද උෂ්ණාධිකකම සහ අසාත්මිකතාවය කියලා කියන්නේ දෙකක්. දැන් උෂ්ණාධිකකම කියලා කියන්නේ අපි සාමාන්‍ය විමසල බැලුවම ඇස් කසනවා, හරි අමාරුයි, ඇඟට රිදෙනවා, ඔළුව රිදෙනවා, ඒ වගේ කියලා කියනවා. ඉතින් ඒක බටහිර වෛද්‍යවරයෙක් හැටියට මට ඒක විස්තර කරන්න තේරෙන්නේ නැහැ. ඒක තමයි උෂ්ණාධික කියලා අදහස් කරන්නේ. එතකොට අර පෙරදිග වෛද්‍ය ක්‍රමේ මේවා සලකන්නේ පිත කියන ඒ සංඝටකේ වැඩි කරන ආහාර කියලා. එතන මේ ආහාර හා සම්බන්ධව තමයි ওই බැඳිච්ච ඒ මතයක් තියෙන්නේ. එතන ඒක අසාත්මිකතාවයන්ට සම්බන්ධ කරන එක වැරදි මම හිතන්නේ. අසාත්මිකතාවයන් කියන්නේ වෙන දෙයක්. ඔබ ශීත ආහාරය කියලා සලකන දේවල් වලට පවා අසාත්මිකතාවයන් නැති වෙන්න පුළුවන්. අපි හිතුව කුකුල් මස් කියලා කියන්නේ අන්ති ශීත ආහාර ගැනීම දෙයක්. ඒකට පස්සේ අසාත්මිකතාවයක් ඇති වෙන්න පුළුවන්. සමාජයේ පොදු මතය එය වුණත් නිවැරදි මතය වෙනුවෙන් තමයි අප පෙනී සිටින්නට ඕනේ. අපිට මේ වැඩසටහනේ ලබා ගන්න තියෙන අවසාන විරාමය ලබා ගන්නට අවසර දෙන්න. විරාමයෙන් පස්සේ යලි හමු වෙනවා මේ මාතෘකාවෙහිම තවත් පැති කඩක් ඔබත් එක්ක කතා කරන්න.
අපේ වෛද්‍යවරයා හමු වෙන මේ සජීවී හෝරාවේ අවසාන විනාඩි කිහිපය අපි හිටියත් ළමා රෝග සහ සාත්විකතා පිළිබඳ විශේෂඥ වෛද්‍ය අජිත් අමරසිංහ මහත්මයා අපි වැඩසටහන පටන් ගත්ත තැනින්ම අවසාන සටහන තිබුවත් හොඳයි කියලා අපි විශ්වාස කරනවා. COVID-19ට අභියෝග කරන්නට හොඳම සාධකය සහ හොඳම අවිය ඔබ අත තිබියදී එයට පසුබාන්නට එපා කියලා ඔබතුමා මතක් කළේ. අපි සාරාංශගත කරමු එන්නත් කරණය ගැන. මම හිතන්නේ අපේ වගකීමක් හැටියට කළ යුතු දේ තමයි මේ කොවිඩ් එන්නත විශේෂයෙන් බූස්ට් එන්නත ලබා දෙන මේ අවස්ථාවේදී ලබා ගැනීම. එයට ඔබ සිතන ආකාරයේ සංකූලතාවයන් හෝ අසාත්මිකතාවයන් හෝ තිබෙනවායි කියලා ඒ නොගෙන සිටීම මම හිතන්නේ සුදුසු නැහැ කියලා. විශේෂයෙන් මේ අන්තර්ජාලය හෝ වෙනත් අයගේ අදහස් බලලා මනස අවුල් කරගන්න එපා. අන්තර්ජාලය බලනවා නම් අවශ්‍ය වෛද්‍ය උපදෙස් තියෙන විද්‍යාත්මක ස්ථාන පමණක් බලන්න. ඊළඟට මේ එන්නත ලබා ගැනීම තුළින් ඔබට ආරක්ෂාව සලසනවා. ඔබගේ ඔබට යම්කිසි ආකාරයෙන් කොවිඩ් ආසාදනය වුණොත් ඒ සංකූලතාවයන් රෝවල් ගතවීම සහ මියයම් අඩු වෙනවා. දෙවනුව ඔබ සමාජයේ පැතිරීම අඩු කරනවා. මේ සමාජයේ පැතිරීම අඩු කිරීම තුළින් සමාජයේ සාමාන්‍ය ක්‍රියාදාමයන් ඒ ආකාරයට කරගෙන යාමේ හැකියාව තියෙනවා. මේ අවස්ථාවේදී මම හිතන්නේ ඉතාමත්ම වැදගත් සමාජයේ සාමාන්‍ය ආකාරයෙන් ක්‍රියාත්මක වීම, නිෂ්පාදන ක්‍රියාවලියන්, අධ්‍යාපන ක්‍රියාවලියන් සමාහාරකාරයෙන් සිද්ධ වීම මම හිතන්නේ අතිශයින්ම වැදගත්. ඒ සමාජ වගකීම ඉෂ්ට කිරීමට මම හිතන්නේ ඔබ එන්නත ලබා ගත යුතුයි. පුරවැසියන් හැටියට අපේ යුතුකම වගකීම හරියට ඉෂ්ට කළොත් තමයි අනාගතකාමී මිනිස්සු හැටියට අපිට වර්තමානයේ ජීවත් වන්නට පුළුවන්. ඔබතුමා පැහැදිලි කරනවා දරුවන්ට නිර්දේශගත එන්නත ලබා දීම ඔබතුමා නිර්දේශ කරනවා. ඒ වගේම වැඩිහිටියන්ට මේ තුන්වන මාත්‍රාව හෙවත් බූස්ට් මාත්‍රාව අනිවාර්යෙන් ලබා ගන්නට ඕනේ. වසර දෙකකට වඩා වැඩි කාලයක් අපට යා හැකි ඉදිරි ගමන වැළකී ගියා. නමුත් යලිත් වතාවක් අප එතරට යා යුතු නැහැ. ඒ නිසා අපි අපේ යුතුකම වගකීම ඉෂ්ට කරමු. ඒ පණිවිඩය වෛද්‍යවරයෙකුගේ ඇසින් වගේම සමාජයේ දකින සමාජමය පුරවැසියෙකුගේ ඇසින් කියලා මම විශ්වාස කරන විශේෂඥ වෛද්‍ය අජිත් අමරසිංහ මහත්මනි බොහොමත්ම ස්තුතියි. ඔබතුමන්ලා පැය 24 දවස් 365 මේ සේවය වෙනුවෙන් කැප වෙලා විශාල වගකීමක් ඉෂ්ට කළා පසුගිය කාලවකවානුව තුළ. එහි ප්‍රතිඵල තමයි සමාජය අත්විඳින. ඒ නිසා මේ කියන දෙත් අහන්න එහෙම කියලා මතක් කරමි. අපි අපේ වැඩසටහනින් සමු ගන්නවා. ඔබේ ජීවිතවලට යහපතම ලැබේවා, හමු වේවා, නිරෝගී සුවයම ලැබේවා.